වලට අවශ්‍ය වෙනවා පැන්සල, කතුර, නූල් පන්දුවක්, මෙහෙම ඊට පස්සේ මේ පැත්තෙන් ඇඳලා පස්සේ ආයි මේ පැත්තේ නැත්නම් කපපු කැතුම් පාරවල් දෙකේ ඉන්න පුළුවන්. එකට අපිට මෙහෙම විතරයි. අන්න අපිට මෙන්න මේ iPhone පුංචි දුවේ පුතේ පුංචි අපට නනගුණදම් Facebook පිටුවෙන් සහ YouTube channel එකෙන් ඔබට නරඹන්න පුළුවන් අලුත් නිර්මාණයක් අරගෙන අද ටීචර් ඇවිල්ලා තියෙනවා පුතාලට අද අපි නිර්මාණය කරන්න යන්නේ ලස්සන සැරසිල්ලක් ලැන්ටර්න් එකක් තියන් පුතේ අපි වෙසක් සැරසිල්ලක් කියලා කිව්වොත් වෙසක් එකට තව පුතාලට ඕන ලස්සන කරන්න පන්ති කාමරේ channel දිගේ ඉල්ලන්න හරි ඒ වගේ ලස්සනට එල්ලන්න පුළුවන් නිර්මාණයක් තමයි අපි අද කරන්නේ. ඒ සඳහා පුතාලට අවශ්‍ය වෙනවා පැන්සල, කතුර, නූල් පන්දුවක්, මේ පීරිසිය අරන් තින් පුතේ රවුමක් අඳින්න. ඒකට නැත්තම් පුතාලට කව කටුවක් පාවිච්චි කරන්නත් පුළුවන්. ඊට පස්සේ A4 sheet දෙකක් ඕනේ පුතාලට මේ නිර්මාණයට ගම් බෝතලයයි. දැන් පුතේ ඉස්සෙල්ලාම පුතාලා කැමති පාටවල් දෙකකින් මේක නිකන් තද පාටවල් වලින් ගන්නව නම් හොඳයි. කැමති පාටකින් A4 කොළ දෙකක් අරගෙන මෙහෙම එක මත එක තියලා පුතාලට මෙතන මේ රවුම කව කට්ටකින් හරි මම දැන් පුතාලට පීරිසියක් ගත්තේ පීරිසිය තියලා කපන්න ලේසි නිසා පහසු නිසා පුතාලට අඳින්න ලේසිනේ. ඒ නිසා පීරිසියක් අරගෙන පුතේ මේ වගේ පිටුපස්ස හරවලා පුතාලට මෙන්න මේ වගේ මේ A4 කොලේ මැදින් තියලා පුතේ පුතාලට පහසුවෙන් මේ ආකාරයට පැන්සලෙන් රවුමක් ඇඳ ගන්න පුළුවන්. මේ A4 කොල දෙක උඩින් මේක ඇඳලා ඊට පස්සේ කතුර අරගෙන පුතේ මේ A4 කොල දෙකම අල්ලගෙන ඕනේ පුතාලා කපන්න. මෙහෙම දැන් පුතාලට මෙහෙම රවුම් දෙකක් තියෙන මේක පුතේ දැන් පුතාලා දන්නවනේ ඇතුලේ රවුමක් තියෙනවා කියලා. ඒ නිසා පුතේ මේක ඇරලා බලන්න එපා. මේක මෙහෙම්මම පුතේ දෙකට නවන්න. මෙහෙම දෙකට නවන්න. දෙකට නවලා මේක දැන් අපිට පේන්නේ භාගයක්. මේකයි දෙකට නවන්න. මෙන්න මේ විදිහට නැවත දෙකට නවන්න. හරියටම කොන් දෙකට නවන්න. නැවතත් දෙකට නවන්න. හරි. දැන් අපිට මෙන්න මේ වගේ මේ හේතුවක හැඩයක් වගේ තමයි පුතේ ඒක දකින්න පුළුවන්. පස්සේ පුතා මේක අතට අරගෙන දැන් පුතේ අපි මේක කපන්න යන්නේ. පුතාලා මේක මේ පුතාලට කපන්න එක සැරේ අමාරු නම් මෙන්න මෙහෙම ඇඳ ගන්න පුතේ. මෙහෙම මේ මෙතන කෙරවල වෙනකන් අදින්නේ. මෙහෙම ඊට පස්සේ මේ පැත්තෙන් ඇඳලා පස්සේ ආයි මේ පැත්තේ. මෙහෙම. ඊපස්සේ ආයි මේක සමදුරින් අදිනවා නම් හොඳයි පුතාලා. ඒක ලස්සනට එනවා එක. එහෙම ඔන්නෝම පුතාලා මේක ඉවර වෙනකන් ඇඳ ගන්න. දැන් අපි ඊට පස්සේ මේ ඉරි පාරවල් දිගේ තමයි පුතේ කපන්න යන්නේ. දැන් මේක මේ පැත්තට තියෙන නිසා මම මෙහෙම කපන්න. මෙහෙම ඉරි අඳින්න පුතාලා මම ටීචර් අනිත් පැත්තෙන් නිකනුත් ඔහම අපිට කපන්න පුළුවන්. මම ටීචර් කපලා පෙන්නන්නම් මේ විදිහට. මෙතන දැන් අන්තිම පරිස්සමෙන් පුතේ කෙරවල කපලා ඉවත් කරන්න එපා. ඊට පස්සේ මේක මේ පැත්තට හරවලා දැන් මේ පැත්තෙන් කපන්න.
මේකට පුතේ මේ ටිකක් ඔයගොල්ලන්ට ලොකු වතුරක් පාවිච්චි කරන්න පුළුවන් නේද? දැන් ආයෙත් මේ පැත්ත. දැන් පුතේ අපි මෙන්න මේ විදිහේ මෙහෙම කැපුවට පස්සේ මේ වගේ මේ රූපය හැඩයක් තමයි පුතාලට දැක ගන්න පුළුවන්. ඊට පස්සේ පුතේ මේක මෙතනින් දිග අරින්න. මෙන්න මේ විදිහට මේක පරිස්සමින් පුතේ දිග අරගන්න. ඉරෙන්න පුළුවන් මොකද අපි කපලා තියෙන නිසා. ඒ නිසා ඊටාම සීරුවෙන් අර කැපුම් පාරවල් නිසා පුතේ ඒක ටිකක් අර එහෙම දිගාරෙන් අමාරුයි. මෙහෙම මේක අපි දැන් නැවුම් පාරවල් ටික ආයෙත් ඔන්න අපි දිගාරිනවා මෙහෙම. හරි අපිට භාගය ආව මේකත් පුතේ ඉතින් ගන්න. මෙතන යටපොළේ තාම පරිස්සමින් දිගාරගන්න පුතේ අපි නැත්තම් කපපු කැපුම් පාරවල් දෙකේ දෙන්න පුළුවන්. දැන් මේ වගේ තමයි පුතේ අපිට එක තියෙන්නේ. දැන් අපි මේකේ එක කොටසක් අරගෙන දැන් අපිට කොටස් දෙකක් ගන්න පුළුවන්. මේක මැද පුතේ සිදුරක් හදා ගන්න ඕනේ චූටි සිදුරක්. පැන්සලෙන් හරි පුතාල පොඩි සිදුරක් හදාගෙන දැන් මේ ඊට පස්සේ පුතේ නැවත අපි කතුරයි මෙන්න මේ වගේ අපි දැන් අර ඉස්සෙල්ලා කපාගෙන ඉවත් කරගත්ත කොටසෙම කෑල්ලක් ගන්න පුළුවන්. අරගෙන මේ වගේ පුතේ කෑල්ලක් ඔහොම කපාගෙන මේක පුතේ රෝල් කරන්න ඕනේ මෙහෙම. නැත්තම් පුතේ අපි අර මේ දැන් මේ ලැන්ටර්න් එක ඉල්ලුවාම ගැලවෙන්න පුළුවන්. මේක කරන් තමයි අපි තද කරන්න තමයි මේක ගන්න. ගම් බෝතලේ අරගෙන පුතේ මේක අරව ගන්න. මෙහෙම ටික කොටසක් අරව ගන්න. දැන් පුතාලට මෙන්න මේ කෑල්ල ඊට පස්සේ නැවත අපි කලින් ඕන කියලා ගත්ත නූල් පන්දු අරගෙන පුතේ මේකේ නූල් පන්දුවෙන් නූලක් අරගෙන මේකේ වටේ ඔතා ගන්න. මේ ටිකක් ඔතා ගන්න. පාදන මෙන්න මේ අපුතර කුඩා මෙන්න මේ විදිහට ඔහම නූල් පන්දුවෙන්ම ඒකට ගැටයක් දාගන්න. නැත්තම් පුතාලට ලේසි විදිහකට ගැටයක් දාගන්න. මම පුතාලට තව ක්‍රමයක් කියලා දුන්නේ. මෙහෙම ලේසියෙන් පුතාලට ගැටයක් දාගන්න පුළුවන්. මෙහෙම කොටසක් එනවා පුතේ. ඒක මෙන්න මේ සිදුරෙන් දාලා මෙන්න මේ විදිහට ඒක එහෙම තියන්න. එහෙම දැන් මේ කොටස මෙහෙම තියෙනවා පුතාලට. ඒක තේරෙයි පස්සේ මොකටද අපි එහෙම කළේ කියලා. දැන් පුතාලා නැවත ගම් බෝතලේ අරගෙන මෙන්න මේ වටේ ගන්න ඕනේ පුතේ ගම්. මේ අවසාන රවුමේ තමයි පුතේ අපි ගන්නෙ. මැදේ නෙමෙයි මේක විතරයි ගන්නෙ. එහෙම රවුමේ ගාගෙන මෙන්න මේ අපි හදාගත්ත මේ අනිත් කොටස අරගෙන මේක උඩින් හරියටම තියලා ඒ අර නැමුල් පාරවල් දිගේම තිබ්බනම් පුතේ ඒක පහසුයි. හරියටම තියලා අලව ගන්න. දැන් පුතේ අපි කලින් නූල එළියට ගත්තා. ඒක මෙහෙම දැන් අපි නිර්මාණය කරලා අවසන් මෙහෙම නූල අරගෙන
සැරේ එතකොට අපිට මෙන්න විතර අන්න අපේ පුතේ මෙන්න මේ ලැන්ටර්න් එක තමයි නිර්මාණය කළේ. දැන් පුතේ මෙන්න මේ ආකාරයට පුතාට ලස්සන ලැන්ටර්න් ගොඩාක් හදාගන්න පුළුවන්. මේක දැන් කුලඟ තියෙන තැනක වගේ ඉල්ලුවොත් පුතේ මේක කැරටි ලස්සනට තියෙනවා. තව ඔයගොල්ලන්ට බල්බ් එකක් ඇතුලට දාලා යන්නත් පුළුවන්. පුතාට ඒවා කරලා නිර්මාණ හදලා බලන්න. පුංචි අපට නනගුණදම් YouTube channel එකේ Facebook පිටුවේ පුතාලට මේක නරඹන්න පුළුවන්. මේක නරඹලා අපිට like කරන්න, comment කරන්න. අපිට මේක හදලා Facebook කරා එවන්න. එතකොට ඊට තවත් නිර්මාණ ගොඩකින් ඕගොල්ලන්ව හමු වෙනවා. ඒ හමු වෙන තුරු පුංචි පුතාලා හැමෝටම ආයිබෝවන්.